කඩන් කුඹුරු ඇති වටේ මිනිහෙක් ජීවත් වුණා රටේ. නළල දුවන මිහින් බලි ගොඩයි, මිහින් තලේ පඩි පෙලේ හැඩයි, මිනිහාගේ හාමිනේ යසයි, කතාව නම් තනක තනි රසයි. ගෙදර දොරේ වැඩට හරි හොරයි, රතිඤ්ඤ පෙට්ටිය වගේ තරයි. උදේ තවත දෙවි කෙනෙක් ගියා, මිනිහා නද හම්මේ ගෑනිවයි. මේක දැකපු ඇති අයෙක් මොලේ, දේව රූප යක්කේ නතුනි, ගෑනිය අතින් විඳ විඳ නින්දා, පාතේ මේක දෙවියට දන්දා. පුත්තිය තහනිරු කන්නගා, නියෙක් මේ දෙවිය පෙරලුවා, ඒක දැත අපේ මෝඩයා. මහදවියා තමයි මූගියා, මීයා කූඩුවක් තුළ දමා, වැන්දා ඌට දොහොත් නම නමා. උඹල කඩචාඩි කොත්තරා, ඌට තන්න දුන්න බඩපුරා. ඉක දවසක් ඕම ගත වුණා, මී දෙවියා බොහොම තර වුණා. දිනක් මීර එළියට ගාවා, ගලලියුව නල්ලා කෑවා. දෙවියා මේ මීය නම් නොවේ, මීනයි දෙවතා පුදල දිවේ. මෙතේ කියා මේ ගොන් උන්දා, ඊට පස්සේ දැලලිට දැන්දා. ඔක්කොම සැප දැලලි විඳිනවා, ගෙදර බල්ල අදුවේ ලගිනවා. චඩෝරියා අලිම වත එකා, උත්තගුවේ හිටියා දත් කතා. මේ පුදගෙන සතුටු වෙන්නකෝ, බලල් දෙයියෝ පුදට එන්නකෝ. දිනක් දැලලි තුම උද වුණා, බලුරාලගේ ඔළුවට පැන්නා. චඩෝරියා හයියෙන් ගිරුවා, බලල් දෙයියා හපලම මැරුවා. නැහැදෙවියෙක් මගේ බල්ලට, වැඩිය සුදුසු පුද ලැබිල්ලට. මිනිහා බලු දෙවියට වැන්දා, ගෑනියුට වෛරය දැන්දා. එක දවසක් කව ඇති රැක, දෙවියෝ කුසියට වැඩි තේක. පෙරාට අන්න ගිහින් වැරදුනා, ඔළුව හැලිය ඇතුලෙ හිර වුණා. ගම මහගේ දෙවියව දුටුවා, කැපෙන් අරන් ඔළුවට කෙටුවා. කඩෝරියා මරහල කිව්වා, කෑගහගෙන එළියට දිව්වා. මීහානේ හිතුවගෙන නාවා, ගමයෝදිය සිද්ධිය කීවා. නියම දේවතාව මේ ලොවේ, මීය බැලලි බල්ලවත් නොවේ. ආමිලේක වැඩිය හාමිනේ, ලොකු දෙවියෙක් ලෝකෙ නෑ අනේ. කියමින් දේවාලෙත කැන්දා, ආමිනේට නවතත් දැන්දා.